අයිබෝවන් කියලා පිළිගන්නවා හැමෝම මගේ YouTube channel එකට. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ කිසිම වියදමක් නැතුව ඔයා ගාව තියෙන Android mobile එක ඔයාගේ laptop එකේ හෝ desktop එකේ web camera විදිහට convert කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලා මගේ YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. මම හිතනවා මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි ගුරුවරුන්ට සහ ඉස්කෝලේ යන නංගිලා මල්ලිලට. ඉතින් අපි වැඩි කාලේ නාස්ති කරන්නේ නැතුව අපි යන් අපේ වීඩියෝ එකට. හරි අපිට මේ වැඩේ කරන්න අපිට අපේ මොබයිල් එක ඒ වගේම මොබයිල් එකේ data cable එක සහ අපේ කම්පියුටර් එක අවශ්‍ය වෙනවා. ඒ වගේ අපිට අපේ මොබයිල් එකට සහ කම්පියුටර් එකට ඇප්ලිකේෂන් දෙකක් ඩවුන්ලෝඩ් කරගන්නත් ඕනේ. හරි අපි දැන් බලමු අපේ කම්පියුටර් එකට අවශ්‍ය වෙන ඇප්ලිකේෂන් එක කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් මම පහළ description එකේ link එකක් දීලා තියෙනවා. ඉතින් ඒ link එක use කරලා මෙන්න මේ Ivcam කියන ඇප්ලිකේෂන් එක කම්පියුටර් එකට ඩවුන්ලෝඩ් කරලා මේ විදිහට ඉන්ස්ටෝල් කරන්න. අපි දැන් බලමු අපේ මොබයිල් එකට අවශ්‍ය කරන ඇප්ලිකේෂන් එක ගන්න කොහොමද කියලා. ඔයාගේ මොබයිල් එකේ Play Store එකට ගිහින් Ivcam කියලා search කරලා හරි මම දීලා තියෙන link එක use කරලා හරි Ivcam mobile application එක download කරන්න. හරි අපිට දැන් අපේ මොබයිල් එකේ USB debugging option එක on කරගන්න ඕනේ. මොකද USB debugging option එක මගින් තමයි අපේ මොබයිල් එකේ කැමරාවේ data අපේ පරිගණකයේ සමග හුවමාරු වෙන්නේ. අපි බලමු ඒක කරන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාගේ Android mobile එකේ settings වලට යන්න. ඊට පස්සේ system වලට යන්න. ඊටත් පස්සේ ඔයාගේ mobile එකේ about phone ගිහින් build number එක උඩ කීප වාරයක් touch කරන්න. ඊට පස්සේ ඔයාගේ මොබයිල් එකේ ඔයාට developer option එක on වෙනවා. ඊට පස්සේ ඔයා developer option එකට ගිහින් USB debugging option එක හොයාගෙන ඊට පස්සේ USB debugging on කරලා ඒක allow කරන්න. අපි දැන් අපේ මොබයිල් එක අපේ කම්පියුටර් එකට කනෙක්ට් කරගමු. ඉතින් මේ දේ කරද්දී ඔයාගේ කම්පියුටර් එකේ Ivcam ඇප්ලිකේෂන් එක on කරගන්න ඕනේ. ඒ වගේම මොබයිල් එකෙත් Ivcam ඇප්ලිකේෂන් එක on කරගන්න. ඊට පස්සේ USB කේබල් එක මගින් අපේ පරිගණකය හා මොබයිල් එක කනෙක්ට් කරගන්න ඕනේ. ඊට පස්සේ මොබයිල් එකෙත් ඔයාට USB method එකක් තෝරගන්න ලැබේ. ඔයා එතකොට USB file method එක තෝරගන්න ඕනේ. ඒ වගේම ඔයාට ලැබෙන USB debugging message එක ඕකේ කරාට පස්සේ ඔයාට ඔයාගේ මොබයිල් එක මේ විදිහට web කැමරාවක් කරගන්න පුළුවන්. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක සම්බන්ධව මොකක් හරි ගැටලුවක් ආවොත් පහළ තියෙන comment section එකේ comment එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලගේ යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් ආය හමු වෙමු.